आई बुआ दहा श्रेणी श्रीलंका वहा बटीर लोके किन पहाड़मे तवत कोटसा कालीन एक बालपुनिसा मांग एक मताकरण नेतु इतिंट में पुर्तगेसीन पेमिनेट लंकावे देशपालने पुर्तगेसीन ने नकोड़ लंकावट लंकावे तिबुन देशपालन तत्व एक याने राजानुक्रमी तमाय तिबुने पुर्तगेसीन लंकावटे नकोट लंकाव कोटस तुनकट बेदी तिबु लंकाव कोटस तुनकट बेदी रतिबु मुखाद में कोटस तुन एक कोटसाक यापने में कोटस तिबुना यापने केला पिकेनो एक यापने में बैतु तिबुना सेंकडगर राजधान सेंकडगर राजधान सेंकडगर राजधानी महानुवर राजधान में बैतें तिबुना कोटे राजधान में पैती तिबुना कोटे राजधान उहमाई राजधानी तिबु राजधानी तुना कने बेदिरा तिबु इतकोट है में राजधानी तुनट राजीवर तुन्ने ने किन्ने पे होंदा है कहूँ तो में राजधानी तुने इतिबु राजीवर यहाँ पर ये इतिब पार है एक ही भी पार है राज सेकरम राजतु पर्यकिल किवे पितरती यकिया ना दहस न तो नरक वचन याक नेवे पर राज सेकरम या अपने हितिए पर राज सेकरम ईलंगड सेंकडगा सेंकडगा ले इन्नवा पलवेनी राज्यरो महानु राजधानी कल्लने तियने महानु राजधानी पलवेनी राज्यरो या तमाय सेना सम्मत सेना सम्मत विक्रमबाहु राज्यरो विक्रमबाहु राज्यरो कोट हिटिए अरे परंगिया कोट गिया उने नेद ये होया आगे ने गिये गामने ये तो कुड़ कोट हिटिए अटवन वीर पराक्रम बाहु राज्यरो अटवन वीर पराक्रम बाहु राज्यरो अंबुलगल कुमार या राज्य उन्हाँ में नहीं आता वरना वीर पराक्रम बाहु क्या नहीं ये बात मत कर दिया कौन दे पुर्तगीसी लंका वट पैमिन्य विट पैवती देशपालन बेदीम तुनकी लिया नमक लो सटान लिया गान में दें कालीन के सटान आप कोड़ी का गाता दें वो गुलांडे अवस्था वक लेबिलेटी ना होंदा अवस्था वक तमांग विसिम तमांग के सटान लिया गा दें मटे वचनें वचन किया ने बे हिमोनो तीन लोकु वीडियो का क्या ने पे एक अरे पांतीय के दिस हमारे लाठो ये विनाडी विषय के तमाई पहले का तो वड़ा वैडी किया ने मुको देखा की अलग देना वा लामाई लिया ना देना वा हिमने थोड़ा विलाव गाना वाने है बे मेघ के दी लिया ना देवाल नवस्तर लिया गाना पुलवां अवस्था उलन थी देन पुर्तगीसी लंकावट ने कोटे यापन पर पुर्तगीसी लंकावट पेमिनेंट लंकावे देशपालन तत्व के लिए मातृका वलिया ला अपिलिया करना पुर्तगीसी लंकावट पेमिनेंट ने बीते अपराध देशपालन एक क तुनकटे बेदी पैवतुनी इमने तं पालन एक क तुनकटे बेदी पैवतुनी इनाम किया ला मेन्न राजधानी तुन मेन्न राज्य वरु तुम देना हिट कोयल यार इतो कोटो गोलांडे मत गिरी यापने हिट पर राजसेकरन महानुर आरंभक राज्यरु सेना सम्मत विक्रम बाहु राज्यरु ये लगट कोटे हिटे अटवन वीर पराक्रम बाहु राज्य अटवन वीर पराक्रम बाहु राज्यरु अम्बुलगल मारे होंदाई देंगों गोलांडे होंदे तुम कराने पुलवा मेक कोहमदे මේක ලියාගත්තා මේ විදිහට මං වගේ කටු සටහනක් ඇඳගත්තා ඒකේ රාජධානි තුනක් බෙදාගත්තා මං දැකලා තියෙනවා සමහර ළමයි මේකට පාට තුනකුත් ගාලා තියාගන්න 10යි කමක් නැහැ නේද එච්චර ඕනේ නැහැ මේක ලියාගා ඇඳගත්තා මේක යටින් මං කිව්ව විදිහට ලියාගත්තා දැන් කිව්වේ කායි බලන්න පුළුවන් නේ එහෙම ලියා ගන්න පුළුවන් දැන් ඊළඟට මේ 1505 කතාව මේ තියෙන්නේ පෘතුගීසි ලංකාවට පැමිණෙන විට 1505 දී එතකොට මේ 1505 ආව කණ්ඩායම මම කලනුත් කිව්වා
ඒගොල්ල කැටිච්ච නැවත් හදාගෙන ගියා නැවත ආවා නැවත දූත ගමන් ලොරෙන්සෝ දල්මේදාගේ කණ්ඩායම ඊට පස්සේ ආව කණ්ඩායම එන්න එන්න පටන් ගත්තා ලංකාවට මොකද ලංකාව වෙළඳ මධ්‍යස්ථානයක් නෙවෙයි ලංකාවේ වෙළඳ ද්‍රව්‍ය තිබුණා ඒවට තමයි ලංකාවට එන්නේ එතකොට මේ ලංකාවට ආවට දැන් පෘතුගීසීන්ට දේශපාලනයට හවුල් වෙන අවස්ථාවක් නැහැ පෘතුගීසීන්ට දේශපාලනයට එකතු වෙන අවස්ථාවක් නැහැ උමුම ඉන්නකොට අපේ රටේ සිදුවුණු සිදුවීමක් නිසා පෘතුගීසීන්ට අපේ රටේ දේශපාලනයට පිවිසෙන්න එහෙම නැත්නම් පාලනයට සම්බන්ධ වෙන්න අවස්ථාව උදා වෙනවා මොකද්ද මේ සිදුවීම අපි එතෙන්ට යම් බලන්න මොකද්ද මේ සිදුවීම 1521 විජේබාකොල්ලේ සිදුවීම 1521 දී විජේබාකොල්ලේ සිදුවීම හොඳයි එහෙමනම් අපිට ලියා ගන්න පුළුවන් දැන් තව චුට්ටක් කියලා තමයි විජේබාකොල්ලේට එන්න වෙන්නේ අපිට දැන් මේක ලියුවානේ මේක බෙදීම් කොටසුත් ලියුවානේ දැන් ඊට පස්සේ ලියා ගන්නවා පෘතුගීසීන්ට ශ්‍රී ලංකාවේ පාලන කටයුතු සඳහා සම්බන්ධ වීමට අවස්ථාව උදා වූයේ 1521 සිදු විජේබාකොල්ලේනි විජේබාකොල්ලේ අපි යන් එනං විජේබාකොල්ලේ හරි දැන් එහෙමනම් බලමු අපි විජේබාකොල්ලේ කියන්නේ මොකද්ද කියලා 1521 දැන් මේක තමයි වැදගත් දේ මේක තමයි පෘතුගීසීන්ට අපේ රටේ දේශපාලනට ඇඟිලි ගහන්න ලැබුණ අවස්ථාව එහෙනම් අපි බලමු 1521 විජේබාකොල්ලේ කියලා කියන්නේ මොකද්ද කියලා විජේබාකොල්ලේ කියලා කියන්නේ මොකද්ද කියලා හොඳයි 1521 සිදුවෙච්ච විජේබාකොල්ලේ මම මේ වර්ෂයත් නිතරම කියන්නේ මේකත් එක මේවා නිකම්ම මතක තියෙන්න ඕන 1505 පෘතුගීසීන් ලංකාවට පැමිණීම 1521 විජේබාකොල්ලේ සිදුවීම විජේබාකොල්ලේ කියනකොටම ඉබේ කියවේ නේ හරියට ඉතිහාසය කියලා කියනකොටම සරත් සර් මතක් වෙනවා වගේ ඒ වගේ මේක වර්ෂය මතක වෙන්න ඕන හොඳයි विजय बाहुराज्यु විජය බාහුලේ විජය බාහු රජු හිටියේ කෝට්ටේ හිටියේ විජය බාහු රජු කීවර විජය බාහු හයවන විජය බාහු වීයි කියලා දාන්න පුළුවන් එහෙම නැත්නම් ලියන්න පුළුවන් හයවන කියලා ලියන්න පුළුවන් මේක වර්ධිනවන හයවන විජය බාහු රජු තමයි හිටියේ එතකොට මේ හයවන විජය බාහු රජු කෝට්ටේ පාලනය කරන කාලේ මෙව වැඩක් වෙන මොකද මේක කතන්දරයක් මෙතන තියෙන්නේ විජේබාහු රජුරොන්ට ඉන්න පුතාලා 3 දෙනෙක් ඒ පුතාලා 3 දෙනා ඉන්නේ අගබිසවගේ හැබැයි අගබිසව මිය යනවා අගබිසව මිය ගියාම මේ කෝට්ටේ හිටිය මේ රජතුමා හයවන විජේබාහු කියන මේ වයසක රජතුමා අගබිසෝ මේ ගියන් පස්සේ වෙනත් බිසවක් සරණ පාවා ගන්න. අන්න ඒ තරුණ බිසවට ලැබෙනවා කුමාරයෙක්. ඒ කුමාරයාට කියන්නේ දේවරාජ කුමාරයයි කියලා. දේවරාජ කුමාර. දැන් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ දන්නව දැන් මේ වෙන්න හදන්නේ මොකද්ද කියලා. නේද? රජුරුවන්ට හිටිය තා කලින් පුතාලා 3 දෙනෙක් මම ඒ පුතාලා 3 දෙනාගේ නම් තාටේකින් කියන්න ඈ එතකන් මට මතක් වෙනකන් ඕගොල්ල මතක තියාගන්න රජුරුවන්ට ලොකු පුතාලා 3 දෙනෙක් හිටියා
මේ හම්බුනේ දෙවනි විශ්වගෙන් දේවරාජ කුමාරයෙක්. එතකොට මොකද වෙන්නේ? මේ අලුත් තරුණ විශ්ව මේ අලුත් තරුණ විශ්වට උවමනාව තියනවා අලුත් තරුණ විශ්වට උවමනාව තමන්ගේ පුතා රජ කරන්න. හැබැයි මේ අගමහේසියට පුතා තුන් දෙනෙක් ඉන්නවා ඒක නිසා රජකමට උරුමය තියෙන ඕන ඇති. ඒ වුණාට මේ අම්මට ඕන මේ දේවරාජ කුමාරයා රජ කරන්න. කොහොම හරි මේ තරුණ කාන්තාව මේ රජ්‍ය වෘත්තමා පොළඹවගෙන මේ ආයත රජකම නොදී මේ දේවරාජ කුමාරට රජකම් පවරන්න ගිය. ඒකෙදී මේ පුතාලා තුන් දෙනා රජමාලිගාවෙන් පලා ගියා. පැනලා ගියා. ගිහිල්ලා රැකවරණය ලැබමින් සේනා සංවිධානය කරමින් හිටියා. එහෙම ඉන්නකොට මේ පියරත්තුමා උපක්‍රමශීලීව මේ තුන් දෙනා ගෙන්නගෙන ඒගොල්ලන් රජකම දෙන්නම් කියලා කියලා පස්සේ වුණ අත්අඩංගුවට අරගෙන මරන්න ගියයි කියලා කතාවක් තියෙනවා. ඒකෙදි මේ දේවරාජ කුමාරයා පොඩි කුමාරයා රජ කරන්න යන ගමනේ කොහොම හරි මේගොල්ල රජමාලිගාවට එනෝ දැක්ක දේවරාජ කුමාරයාට සතුටු හිතිලා දේවරාජ කුමාරයා ඇවිල්ලා බලනකොට මේ මාලිගාවේ තොරතුරු විමසනකොට දේවරාජ කුමාරයාගේ කටින්ම කියවුනාය කියලා කියනවා රජමාලිගාව තුල සොල්දාදුව ඉන්න බව සොල්දාදුවන් රජ මාලිගාව තුල ඉන්න බෑනේ රජ මාලිගාවේ ඉන්න පුළුවන් ඒ කියන්නේ අවට රජ මාලිගාව ඇතුලේ ඉන්න බෑනේ අතුලේ රජුරුවන්ට ඒ ඇයි විතර එතකොට මේක දැනගන්නවා මේගොල්ල මේක කුමන්ත්‍රණයක් කියලා මේ පුතාල තුන් දෙනා මොකද කරන්නේ ඒගොල්ල එකතු වෙලා යුද්ධ කරනවා මාලිගාව වටලනවා මේ සිදුවීමත් එක්ක මේකෙදි හිටියා සලමන් ඛාන් නෙවෙයි සලමන් කියලා පුද්ගලයෙක්ගෙන් අතින් මේ සටනේදී රජුරුමිය කොමාරි පුතාල තුන් දෙනා තාත්තට විරුද්ධව කරපු ආක්‍රමණයේදී මියගිය නිසා කියනවා හයවන විජයබාහු රජුගේ පුතුන් තිදෙනා හයවන විජයබාහු රජු මරා කෝටේ රාජධානිය කොටස් තුනකට බෙදා ගැනීම විජේබා කොල්ලයයි කියලා කියනවා. හරි. එහෙනම් දැන් විජේබා කොල්ලය කියන්නේ මොකද්ද කියන එක දැන් තේරුණා. එහෙනම් අපි ලියා ගන්නවා මෙහෙම. කොහොමද? 1521 සිදු විජේබා කොල්ලය යනු හයවන විජේබාහු රජතුමාගේ පුතුන් තිදෙනා තම පිය රජු මරා රාජධානිය කොටස් තුනකට බෙදා පාලනය කිරීමයි කොටස් තුනකට බෙදා පාලනය කිරීමයි එහෙම ලියන්න පුළුවන් හොඳයි ඔන්න මෙන්න මේ ක්‍රියාවලියත් එක්ක දැන් එහෙමනම් අපි එහෙම ලියාගෙන මේ පුතාල තුන් දෙනාගේ නනුත් ලියා ගන්නවා කවුද පුතාල තුන් දෙනා මෙයාට කියන්නේ අපි හිතමු ගන්න කෝට්ටේ කිය කියලා දැන් කෝට්ටේගේ රාජධානිය එක්කෙනෙක් ගත්තා මෙතන උඩින් කෝට්ටේ රාජධානිය එක්කෙනෙක් අපි යාට කියනවා හත්වන බුවණක බාහු බුවණක බාහු කියලා හත්වන බුවණක බාහු ඊළඟට දැන් සීතාවක කියන කොටස සීතාවක කියන කොටස ඒක මේ රජකම ගන්නෙ මායාදුන්නේ මතක තියාගන්න ඉස්සරහා පාන මේ ආයතිය මායාදුන්නේ ඊළඟට මද්දුමයා මෙයා බාලයා මද්දුමයා එයා ගන්නවා මෙතන තියෙන රයිගම කොටස ගන්නේ කවුද රයිගම් බණ්ඩාර ඔන්න දැන් විජේබා කොල්ලෙන් පසු කොටස් තුනකට බෙදිලා ගිය කොටස් තුන තමයි මොකද්ද කොටස් තුන කෝට්ටේ රයිගම සහ සීතාවක දැන් ඔගොල්ලෝ ලියා ගන්න ඕන විජේබා කොල්ලේ කියන්නේ මොකද්ද කියලා දැන් මම අර කලින් කිව්ව වාක්‍ය ටික ලියා ගන්න ඕන ඊළඟ විජේබා කොල්ලෙන් පසු
කෝට්ට රාජධානිය බෙදී ගිය අයුරු කියලා ලියලා මෙන්න හත්වැලි බෝලක බාහු රජුට කෝට්ටේ වැඩිමල් සහෝදරයා මායා දුන්නේට සීතාවක රයිගම් බණ්ඩාරට රයිගම කියලා කෝට්ටේ බෙදලා ගිහිපු හැටි ලියා ගන්න ඕන ඒක ලියලා ඉවර වෙලා ලියා ගන්න යටින් මොකක්ද මෙන්න මේ ආකාරයට සිදු විජයමා කොල්ලේ නිසා පසුව ඔවුන්ගේ අතර සමගියක් නොපැවතීමනේ හේතු වෙනුත් පෘතුගීසීන්ට රපරටේ පාලනයට ඇඟිලි ගැසීමට අවස්ථාව උදා විය මේ අනුව විජයබා කොල්ලය පෘතුගීසි පාලනයට වාසි සහගත වූ අයයි සඳහන් කළ හැකිය සඳහන් කළ හැකිය හොඳයි පොඩ්ඩ පොඩ්ඩ දැන් ළඟ වෙනවා විනාඩි 20ක දැන් ඔයි ටික ලියලා තියාගන්න ශ්‍රී ලංකාවට පැමිණ විට ලංකාවේ දේශපාලන තත්ත්වය කොටස් තුනකට බෙදලා තිබුණ බව ඒවා හිටියේ රාජ්‍යරුව විජයබා කොල්ලේ සිදු වුණ බව විජයබා කොල්ලේ කියන්නේ මොකක්ද ඒකේ කුමාරවරු කවුද ඒගොල්ලෝ බෙදාගත්ත කොටස් තුන මොකද්ද එහෙම ලියාගන්න ඒක පදනම් වුණ බව මතක තියාගන්න පෘතුගීසීන්ට අපේ රටේ පාලනයට සම්බන්ධ වෙන්න ওই චුට්ට විතරයි ওই ওই චුට්ටේ තියෙන්නේ ওই ටිකේ තියෙන්නේ ඔයි ටික පුළුවන් නම් ඔයගලන්ට ඒ ටික ඔයගල ඉතිහාසය හරි කතන්දර ගොඩාක් ඕන නැහැ ඒ ටික ලියාගෙන තියාගන්න හොඳයි එතකොට පුළුවන් ඔයගලන්ට ඒ ටික කරගන්න මම ඊළඟ වීඩියෝ එකේ විනාඩි 20කට ලං වෙන නිසා ඊළඟ වීඩියෝ එකේදී ශ්‍රී ලංකාවේ මුහුදුබඩ ප්‍රදත්තවල පෘතුගීසි බල ව්‍යාප්තිය කරන්නන් ඒ වගේ චූටි කොටස් ටිකක් තියෙන්නේ ඒ ටික කරමු සිතියන් ටික වෙනම කරගන්න අභ්‍යාස වල නිතර යෙදෙන්න නේද? නිකං අහගෙන ඉඳලා වැඩක් නැහැ. බලාගෙන ඉඳලා වැඩක් නැහැ. ලියන්න ඕනමයි කූටු ගන්න කොලයක් අරගෙන. කොලේ අරගෙන ලියන්න. විජයබා කොල්ලේ ලියන්න පුළුවන්ද කියලා බලන්න. උත්සාහ කරන්න. හිතාගෙන හිටියොත් මට ලියන්න පුළුවන් කියලා. ඔව්. සමහර වෙලෙම හිතාගෙන ඉන්නවා. සමහරුන්ට මේ ලියන්න පුළුවන්කම තියෙනවා. සමහරු හොඳට හිතාගෙන ඉන්නවා. ලියන්න ගියාම මේ වෙලාවට ලියා ගන්න අමාරු වෙනවා. ඒ නිසා හොඳින් කියවන්න හොඳට බලන්න හොඳට අහන්න ඊ වගේම හොඳට ලියන්න පුරුදු වෙන්න. එහෙම කරලා ඔගොල්ලෝ ජයග්‍රහණය අතාරින්න එපා. ඔගොල්ලෝ ඊළඟ අවුරුද්දේ විභාග කරන අය. හොඳයි මේ අවුරුද්දේ විභාග කරන අය බලයි. ඒක වෙනම කතාවක්. හොඳයි. එහෙමනම් ඔගොල්ලන්ට පුළුවන් ඊළඟ පාඩමේදී මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඊළඟ ඔගොල්ලන්ට මතක් කරන්න ඕන අර Zoom class එක තියෙනවා ඒකට සම්බන්ධ වෙන විශේෂයෙන් බස්නායක පළාතේ පාසල් පටන් ගැනීම දුරස් බවක් ඇති වුණොත් නේද ඒගොල්ලන්ට උදව් කරන්න ඕන අපි හැමෝම ඊළඟට විභාගය තියෙනවා කියලා තියෙනවා ජනවාරි 18 ඒක අනිවාර්යයි කියලා කියන එක නිසා හැමදේරාම සූදානම් වෙන්න ඒකට උදව්වක් කරගන්න ඊළඟට ඒ සඳහා ඕගොල්ලන් දන්න අනිත් අයට කියන්න මේ පාඩම් මාලාවක් යනවා ඒ ටික බලන්න කියලා මොකද දැන් සබ්ස්ක්‍රයිබර්ස් ලා ගොඩාක් ඉන්නවා ඒක නිසා මගේ කොටස් බලන ප්‍රමාණය මට ඇති කියලා හිතනවා ඒකට මම හිතනවා ගොඩ දෙනෙක් බලනවා නම් තවත් හොඳයි ඒගොල්ලෝ දෙයක් ගන්නවා නම් හොඳයි කියලා එහෙමනම් ආයුබෝවන් අපි ඊළඟ වීඩියෝ එකෙන්